ආයුබෝවන් කියලා පිළිගන්නවා අදත් මගේ YouTube channel එකට මගේ යාළුවෝ ඔක්කොම. අද මං කියන්න යන්නේ 2024 A level ලියපු කට්ටියට ගොඩක් වැදගත් වෙන දෙයක්. ඒ තමා 2024 A level කරපු කට්ටියගේ A level ප්‍රතිඵල නිකුත් වෙන දවස ගැන ශ්‍රී ලංකා විභාග දෙපාර්තමේන්තුව ඒක ගැන මේ වගේ පොඩි හැඳින්වීමක් කරලා තියෙනවා. 2024 A level කරපු කට්ටියගේ A level ප්‍රතිඵල නිකුත් වෙන්න තිබ්බේ 2025 අප්‍රේල් මාසේ 20 වෙනිදාට කලින්. නමුත් ප්‍රායෝගික ගැටලු කීපයක් හේතුවෙන් දැන් A level ප්‍රතිඵල නිකුත් වෙන්න තියෙන්නේ 2025 අප්‍රේල් මාසේ 20 වෙනිදාට පස්සේ. ඒ කියන්නේ ඔයගොල්ලන්ට 2025 අප්‍රේල් මාසේ අන්තිම වෙන්න කලින් ඔයගොල්ලන්ට ඔයගොල්ලන්ගේ A level results බලා ගන්න පුළුවන්. ඒක තමා දැනට ශ්‍රී ලංකා විභාග දෙපාර්තමේන්තුවෙන් ඔයගොල්ලන්ගේ A level result ගැන කරලා තියෙන නවතම දැනුම් දීම. ඒ කියන්නේ ඔයගොල්ලන්ට 2025 අප්‍රේල් මාසේ 20 වෙනි පස්සේ ඔයගොල්ලන්ගේ A level result ඔයගොල්ලන්ට බලා ගැනීමේ හැකියාව තියෙනවා. එහෙනම් තාම මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම මාව සබ්ස්ක්‍රයිබ් කරලා මාත් එක්ක එකතු වෙන්න. මම ඔයගොල්ලන්ට මේ ගැන දිගටම වීඩියෝස් අරගෙන එන්නම්.